ගරු කතානායකතුමනි, මේ අවස්ථාව ලබා දීම වෙනුවෙන් ඔබතුමාට පළමු කොටම ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම මහා බැංකු වාර්තාව දීර්ඝ කාලයක් මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන වාර්ෂිකව අපි වාර්ෂිකව සාකච්ඡා කරනවා. එහි ධනාගයම් පිළිබඳව, ඍණාගයම් පිළිබඳව, සංඛ්‍යා සහ දත්තයම් පිළිබඳව අපි ඇතිතරම් විශ්ලේෂණය කරමින් මේ පාර්ලිමේන්තුව තුළ සාකච්ඡාවට බඳුන් කරලා තිබෙනවා. හැබැයි අපි ආපහු හැරලා බැලුවොත් ඒ සංඛ්‍යා දත්ත තුලින් පෙන්නන ඒ ධන සහ ඍණ අගයන්ගෙන් පෙන්නන යථාර්ථවාදී නොවන අදහසත් සැබෑ භූමියේ අදහසත් කුමක්ද? සැබෑ භූමියේ අදහස දිහා බැලුවොත් ගරු කතානායකතුමනි, පාසල් විශාල ප්‍රමාණයක් අපේ රටේ තිබෙනවා. අවශ්‍ය වෙන වැසිකිලි පහසුකම් නොමැති. ඒ වගේම පාසල් ප්‍රමාණයක් අපේ රටේ තිබෙනවා. පානීය ජලය හිග වූ. ඒ වගේම තරුණ තරුණියන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. තමන්ගේ දැනුම තමන්ගේ හැකියාවට සරලන රැකියාවක් නිර්මාණය කරගන්න බැරි වුණා. ඒ වගේම විශාල ගොවි ජනතාවක් ඉන්නවා. තමන්ගේ ජීවිතේ පවත්වාගෙන යාම සඳහා විශාල වේසමාංශී කුෂ්කර්මාන්තයේ යෙදුනත් එහි ලැබෙන ආදායම තමන්ගේ ජීවිතේ පවත්වාගෙන යාම සඳහා ප්‍රමාණවත් නොවුණු. ඒ වගේම විශාල දීවර ජනතාවක් ඉන්නවා. මොනතරම් දියඹේ ගොස් මාළු අස්සන්න නෙළුවත් නෙලන මාළු අස්සන්න විකුණා තමන්ට සාර්ථක ජීවිතයක් ගත කර ගැනීම සඳහා ප්‍රමාණවත් වෙන ආදායම් නොලැබෙන. ඒ නිසා අපි මේ දත්ත ඉලක්කම් ඍණ ධන අගයම් පිළිබඳ සාකච්ඡා කරත් මේ සමාජ ජීවිතයේ මුහුණ දී තිබෙන ඇත්ත ගැටලුව තිබෙන්නේ එතෙන්. ඒ නිසා මා හිතනවා තාමත් මේ සමාජ ජීවිතයේ මුහුණ දී තිබෙන ඇත්ත ගැටලු සඳහා අවශ්‍ය වෙන විසඳුම් ප්‍රවේශයක් මෙතෙක් පැවති පාලනයන් ගොඩනගා ගන්න අසමත් වී තිබෙනවා. හැබැයි ඒ මහ බැංකුව ඇතුළත ඒ දත්ත ඒ ආකාරයෙන් පෙන්වුම් කර තිබුණත් මහ බැංකුවෙන් නොපෙන්නන දත්ත ප්‍රමාණයක් තිබෙනවා. මා දැනගන්න කැමති විශේෂයෙන් මේ පාර්ලිමේන්තුවේ පසුගිය ආණ්ඩුව කෙරෙහි තිබුණු ප්‍රධානතම චෝදනාව 2015 පෙබරවාරි මාසයේ 28 වෙනිදා මහ බැංකුව විසින් බැඳුම් කර මිලදී ගැනීමේදී ඇති වූ ගනුදෙනුව. එහිදී ආසන්න වශයෙන් ගත්තොත් බිලියන 11ට ආසන්න මුදල් ප්‍රමාණයක් අහිමි වී තිබෙනවා ශ්‍රී ලංකා රජයට. අපි දැනගන්න කැමති එහි ප්‍රධාන චූදිතය හැටියට ඒ මහ බැංකුවේ ඒ මොහොතේ අධිපති ධූරය දරපු අර්ජුනන් මහේන්ද්‍රන්, ඒ වගේම ඒ මොහොතේ මහ බැංකුව භාරව හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ ප්‍රධාන චූදිතයන් ලෙස සඳහන් කොට ප්‍රධානහි වරදකරුවන් සහ හවුල්කරුවන් ලෙස සඳහන් කොට දේශපාලන වේදිකාවේ සමහර වාර්තාවල සමහර ප්‍රකාශන තුල එළියට ඇවිල්ලා තිබෙනවා. ඒ වගේම මේ ආණ්ඩුව මට මතකයි බලයට පත් වෙන්න පෙර තමගේ වේදිකාවේ ප්‍රධාන ප්‍රහාරය බවට පත් කරගත්තේ මේ බැඳුම් කර ගනුදෙනුකරුවන්ට හවුල් වූවන්ට දඬුවම් ලබා දෙන බව. එනිසා මා දැනගන්න කැමති මුදල් ඇමතුමත් මේ පාර්ලිමේන්තුවේ ඉන්න අගමැතිතුමා ලෙස. එනිසා මම දැනගන්න කැමති මේ අර්ජුන මහේන්ද්‍රන් සිංගප්පූරුවෙන් ගෙන්වා ගැනීම සඳහා, මොකද ඔහු සිංගප්පූරු පුරවැසියෙක්. දැන් 20 වෙනි සංශෝධනයෙන් තවත් බොහෝ පුරවැසිකම් නේද වෙනස් කරන්න සූදානම් වෙලා තිබෙනවා. නිසා ඒ වගේ වෙලාවක මම දැනගන්න කැමති මේ අර්ජුන මහේන්ද්‍රන් පිළිබඳ දැනට අරගෙන තියෙන ක්‍රියාමාර්ග මොනවද? ඔහු ගෙන්වා ගැනීම සඳහා ඉදිරියේදී ගැනීමට බලාපොරොත්තු වෙන ක්‍රියාමාර්ග මොනවද කියලා. ඒ වගේම මම දැක්කා ආණ්ඩුවේ ප්‍රධානියෙක් ප්‍රකාශයට පත් කළා තිබුණා ඔහු නම මාරු කරලා ඉන්නවා කියලා. මා දන්නේ ඒක කොහොමද කියලා. හැබැයි නම මාරු කරපු නම දන්නවා. ඒක නේ එකෙන් කියන්නේ. ඒ නිසා නම මාරු කරාට ශරීරය මාරු වෙලා නැත්තම් ඔවුන් ගෙන්වා ගැනීම සඳහා කටයුතු කරලා තිබෙන කුමන ආකාරයේද කියන එක පිළිබඳව මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කළ යුතුයි. ඒ වගේම මේ මහ බැංකුව පිළිබඳව තවත් මහ බැංකුවේ සේවක අර්ථසාධක අරමුදලින් ගොඩක් සල්ලි දැම්ම නේෂන් ට්‍රස්ට් එකට. මතකද රත්වත් එයාට.
ඕ හරිද ඒ කියන්නේ නම වැරදුනා නේද එන්ට්‍රස්ට් සමාගමට ඒ කියන්නේ මහ බැංකුවේ සේවක අර්ථසාධක අරමුදලේ විශාල මුදල් ප්‍රමාණයක් රත්වත්තේ සොහොයුරන්ගේ නේ මා දන්නා විදිහට හරිද අධ්‍යක්ෂ මණ්ඩලයේ දරන එන්ට්‍රස් සමාගමට ගරු කතානායකතුමනි මේ පිළිබඳව අධිකරණයේ නඩුවක් යනවා. මෙතුමාට ඒ පිළිබඳව කතා කරන්න අයිතියක් නැහැ. නඩු නම් මොනවද අප්පා? මේ පාර්ලිමේන්තුවේ සිද්ධ වෙන දේවල් හැටියට දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා ගරු කතානායකතුමනි එල්ලුම් ගස් හිමි වූ කෙනෙක් අධිකරණයේ ස්ථානගත කරන්නේ කොහොමද? එල්ලුම් ගස් නියම වූ කෙනෙක් අපේ රටේ සියලු අධිකරණවල තියන්නෙත් නැහැ. එකක් බෝගම්බර, දෙක වැලිකඩ, දැන් නම් අගුණකොළ පැලැස්ස. මා දැන් නැගිනියනවද කියලා ස්ථාන 3ක. ඇයි? මා හිතන්නේ ඒකත් මටත් වඩා හොඳට දන්නවා ඇති රත්වත්ති මා මිත්‍ර මන්ත්‍රීතුමා. මොකද එහි ආශ්‍රිතව ගොඩක් අත්දැකීම් තියෙන නිසා. එනිසා මා කියන්නේ බන්ධනාගාර 3ක් ස්ථානගත කරන්න තෝරාගෙන තිබෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් ගරු කතානායකතුමනි එල්ලුම්ගස් නියම වූ කෙනෙක් ඔහුට ආවේනික ඇඳුමක් පොදු ඇඳුමෙන් පරිබාහිරව වෙනස් ඇඳුමක් බන්ධනාගාරයේදී තීරණය කරනවා. ඒ වගේම ඔහු රඳවා තැබීමේදී සාමාන්‍යයෙන් අනිත් සිරකරුවන් සමග මිශ්‍ර නොවෙන්න ඔහු රඳවා තබනවා. ඇයි? ප්‍රධාන හේතු කීපයක් තිබෙනවා. එල්ලුම්ගස් නියම වූ කෙනෙක් පිළිබඳ තියෙන හේතු තමයි ගරු කතානායකතුමනි ඔහුට ලබා දී තිබෙන දඬුවම එල්ලුම් ගහ. එනිසා ඒ දඬුවමෙන් එහා යන දඬුවමක් නැහැ. එනිසා ඔහු අනෙක් සිරකරුවන් එක්ක ගැවසීම හෝ ආරක්ෂාවේ දුබල තිබෙන තැන්වලට ඔහු ගෙනියන්නේ නැහැ. ඔහුටම වූ ආවේනික කුටියක ඔහු තියෙනවා. ඇයි? ඔහු පැන යාම සඳහා ප්‍රයත්න දැරිය හැකි කියන සැකය. ඇයි? ඔහුට හිමි වී තිබෙන දඬුවම මරණය නම් ඔහු පැන යාම හරහා ඔහුට ලබාගත හැකි උපරිම දඬුවම මරණය. ඒ නිසා ඔහුට පැන යාමට බාධා එල්ල වෙන ආකාරයෙන් ඒ සුරකුටි සකස් කොට තිබෙනවා. 1. 2. එල්ලුම්ගස් නියම වූ කෙනෙක් විශේෂ තැනකදී රඳවා තබන්නේ ඔහුගේ ජීවිතය පිළිබඳව පවා. මොකද ඔහුට එල්ල වී තිබෙන චෝදනාවෙන් ඔහු දඬුවම් ලබන්නේ මරණ දඬුවම නම්. ඔහුට ඉමිත්තේ මරණය. ඒ නිසා ඔහුගේ ජීවිතය ආරක්ෂා වෙනුණුත් ඔහුට නිදැල්ලේ ගමන් කරන්න දෙන්නේ නැහැ. මොකද ඔහු සිවිදි විහානි කර ගැනීම අනතුරු තිබෙනවා. ඇයි? ඔහුට හිමි යුත්තේ මරණය. එහෙනම් මරණය හිමි වෙච්ච කෙනෙකුට මරණය ලබා දීපු දඬුවම් ලබා දීපු කෙනෙක් ඕනෑම මොහොතක තමන්ගේ ජීවිතය හානි කර ගැනීම සඳහා ප්‍රයත්න දැරිය හැකියි. ඒ නිසාත් ඔහුට ආරක්ෂක වැඩපිළිවෙලක් හදනවා. 2. 3. මරණ දඬුවම හිමි වූ කෙනෙක් සාමාන්‍යයෙන් ගැවසෙන්න සාමාන්‍ය අනෙත් අයත් එක්ක ගැවසෙන්න ඉඩ දෙන්නේ නැහැ. ඇයි? ඒක අපි ඒ අය පිළිබඳව මම මෙතන කරු අගමැතිතුමා දන්න මම ඒ ගැන පාර්ලිමේන්තු විවාද කරන්නේ නැහැ. ඔබතුමාට මතක ඇති දීවර අමාත්‍ය ධූරධරණ කාලේ මේ පාර්ලිමේන්තුවේ අගමැතිතුමා ඔබතුමාට මතක ඇති. ඔබතුමා 2001 වකවානුවේ දීවර අමාත්‍ය ධූරධරණ කාලේ 2001 අයවැය ලේඛනයේදී දීවර අමාත්‍යංශ පිළිබඳ විවාදයේදී ඒ මරණ දඬුවම් පිළිබඳව මම ගොඩාක් දේවල් මේ පාර්ලිමේන්තුවේ කියලා තියෙනවා. ඒ නිසා මම හිතන්නේ ඊට පස්සේ එතුමා මට හම්බෙලා නේද භෝජනාගාරයේදී ඔබතුමත් ඒ ගැන මට පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඒ නිසා මම හිතන්නේ ඒ ඉතිහාසය අපි ගොඩක් මතක් කරන්න ඕනේ ගරු මන්ත්‍රීතුමා. ඒ ඉතිහාසය පිළිබඳව අපි මේ පාර්ලිමේන්තු විවාද කරලා තිබෙනවා. ගරු අගමැතිතුමා සහ මා අතර ඒවා පිළිබඳව පෞද්ගලිකව අපි කතා කරලා තියෙනවා. ඒ නිසා ඒවා ගොඩක් අපි දැන් කතා නොකරමු. ඒක ගොඩාක් හොඳයි. ඒ නිසා මා කියමින් ඉන්නේ ඒ නිසා මේ මරණ දඬුවම හිමි වූ කෙනෙක් මරණ දඬුවම එල්ලුම් ගහ හිමි වූ කෙනෙක් නිදැල්ලේ හැසිරෙන්න පටන් ගත්තොත් සිදුවිය හැකි දේ තමයි තවත් කෙනෙක් අවශ්‍ය නම් ඝාතනය කරන්න පුළුවන්. එයි. ඔහුට එහෙත් හිමිවන්නේ මරණ දඬුවම. ඔහු තවත් කෙනෙක් ඝාතනය කරොත් එහෙත් ඔහුට හිමිවන්නේ මරණ දඬුවම. ඒ නිසා සාමාන්‍යයෙන් ඕනෑම නඩුවකදී ඕනෑම දඬුවම පිළිබඳව
අභ්‍යාචනය කරාට පසුව ඔහු චූදිතයෙක් බවට පත් වෙනවා. ඕන්න උදලුවත් මන්තුමා. ගොතායතුනි මං හිතන්නේ මේ අන්න කුමාර දිසානායක මහත්තයා අමතක කළා මේ තියෙන මේ ඔබතුමාලාගේ ආණ්ඩුවේ මහ බැංකු වාර්තාව ගැන කතා කරන්න තියෙන්නේ. අර ප්‍රේමලාල් ජයසේකර මහත්තයාව එක්කන් ගිහිල්ලා ඒ තීන්දුව දීපු දවසේම ඔය කියන ජම්පරේ ඇඳුවා. ඊට පස්සේ අභියාචනය කරාට පස්සේ තමයි අභියාචනයෙන් පස්සේ ආවේ. දැන් ඔබතුමාට අමතක කළා මේ විවාදිත තියෙන මේ මරණ දණ්ඩයක්වත් ප්‍රේමලාල් ජයසේකර මහත්තයා සම්බන්ධවත් නෙමෙයි. ඔබතුමා කරුණාකරලා මේ විවාදේ කතා කරන්න. කරුණාකරලා. අනිවාර්යෙන් කතා කරගතුයි. මම විවාදේ කතා කළ යුතුයි. ඒ කියන්නේ මේ මහ බැංකු වාර්තාව අපේ රටේ මුදල් වියදම් ගිය අවුරුද්දේ අයවැය ලේඛනයේ මුදල් වෙන් කිරීම පිළිබඳවත් ඒ මුදල් වියදම් වූ ආකාරයත් ඒ ආකාරය එක එක ශේෂ්ත්‍රවලට බලපා තිබෙන ආකාරයත් මේක ඉදිරිපත් කොට තිබෙනවා. ඒ අනුව ගත්තොත් ගරු කතානායකතුමනි ගියවර අයවැය ලේඛනයෙන් බන්ධනාගාර සඳහා මුදල් වෙන්කොට තිබෙනවා. නීතිය සහ විධානයේ ආධිපත්‍ය තහවුරු කිරීම සඳහා මුදල් වෙන්කොට තිබෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී ආයතන ශක්තිමත් කිරීම සඳහා මුදල් වියදම් කොට තිබෙනවා. අපරාධ අඩු කිරීම සඳහා මුදල් වියදම් කොට තිබෙනවා. අලුගෝසුවට සල්ලි වෙන්කොට තිබෙනවා. අලුගෝසුවෙක් ලබා ගැනීම සඳහා සම්මුඛ පරීක්ෂණත් පවත්වලා තිබෙනවා. කඹත් අරන් තියෙනවා. ඒවත් මහ බැංකුවේ. ඒ නිසා ඒ වාර්තාවේ තියෙන ඒ නිසා කඹේ ගැන මම මේ කතා කරන්නේ. මතක තබා ගන්න. ඒ නිසා ගරු කතානායකතුමා කියන්නේ ඊට පස්සේ ඕනෑම සිරකරුවෙක් ඔහුගේ වරද පිළිබඳව අභියාචනයක් කරාට පසුව ඔහු චූදිතයෙක් බවට පත් වෙන එක ඇත්ත. හැබැයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි හැම කෙනෙක්ම අභියාචනයක් කරාට පසුව ඇපදීලා එළියට දානවා. හැබැයි මිනිමැරුමට හිමි වූ කෙනා එළියට දාන්නේ නැහැ. ඇයි? එල්ලුම් ගාට නියම වූ කෙනා එළියට දාන්නේ නැහැ. ඇයි එල්ලුම් ගාට නියම වූ කෙනා එළියට දාන්නේ නැත්තේ? එයාට බය නෙවෙයි. මේ රටේ නීතිය මේ ආකාරයෙන් උල්ලංඝනය කිරීමට බයයි. මතක තබා ගන්න. නැත්තම් ප්‍රේමලාල් ජයසේකර අපි ඉතා හොඳින් කතා කරන කණ්ඩායම්. ඒ පිළිබඳව අපි වාදයක් නැහැ. මම මේ කතා කරන්නේ. ඔහු නැවතත් කියන්නේ. ඔහු ඇය එල්ලුම් ගහට නියම වූාට පසුව අභියාචනයක් ඉදිරිපත් කළාට ඔහුව කිසිසේත්ම එළියට දාන්නෙත් නැහැ. අඩුම තරමේ රිමාන්ඩ් එකට දාන්නෙත් නැහැ. ඔහු යලි රඳවා තබන්නෙත් අර සිරකුටියමයි. චුට්ටක් ඇඳුම් මාරු කරන විතරයි. ඇඳුම වෙනස් කරනවා. හැබැයි රිමාන්ඩ් ඇඳුම දෙන්නේ නැහැ. ඒත් රිමාන්ඩ් ඇඳුම දෙන්නේ නැහැ. හැබැයි රඳවා තියන අර කුටිය. එයි කරුණු තුනක් මත. ඔහු සිවිදි විහානි කර ගැනීමේ හැකියාව. 2 ඔහු පැන යාමේ හැකියාව. 3 ඔහු විසින් තවත් ඝාතනයන් කිරීමේ හැකියාව. මේ කවරක් සිදු වුණත් ඔහුට ලබා දෙන්නේ මරණ දඬුවම. මරණ දඬුවම ලබා දීපු කෙනෙකුට ඕනෑම වර්ගයේ අපරාධයකට නැවත දොරටු විවෘත කරනවා. එයි කුමක් කළත් නැවත මරණය. කුමක් කළත් නැවත එල්ලුම් ගහ. කුමක් කළත් නැවත මරණ දඬුවම. ඒ නිසා මොකද කරන්නේ? ඒ නිසා අපේ රටේ විවස්ථානුකූලව තිබෙන කරුණු වලට අමතරව අධිකරණයෙන් මරණ දඬුවම ලබා දෙන අය පිළිබඳව බන්ධනාගාරය ඇතුළත තියෙන සම්ප්‍රදායන් සහ නීති සමුදායක් තිබෙනවා. ඒ සියල්ල ගැබ් වී තිබෙන්නේ මෙතන. අන්න එතන තමයි ගරු කතානායකතුමනි මේකේ ප්‍රශ්නේ තිබෙන්නේ. එල්ලුම් ගහට නියම වූ කෙනෙක් නිදැල්ලේ හැසිරෙන ඉඩකඩ දීම, අනෙක් අයත් එක්ක ගැවසීමට ඉඩකඩ දීම සහ ඔහුට නිදහසේ ගමන් කිරීමට ඉඩකඩ දීම. මේ කරුණු තුනෙන්ම එකක් හොඳයි. ගරු කතානායකතුමනි අන්ද කුමාර දිසානායක මැතිතුමාත් විපක්ෂ මන්ත්‍රීවරුත් සභාව නොමග යවමින් සිටින නිසා ඔබතුමා අවසර පවත්වනවා තප්පර කීපයකට අපේ අප පනතේ 20 වගන්තිය සහ ඊට අනුබද්ධ ආනුෂංගික වගන්ති කියවන්න. ඒ වගන්ති වලින් ප්‍රකාශ කරන්නේ මහාධිකරණයේ විසින් මරණීය දණ්ඩනය පනවන ලද තැනැත් එක්ක හෝ වේවා ඒ කවර තැනැත් එක්ක අභියාචනයක් කරලා තියෙනවා නම් ඉන්පසු ඒ අභියාචනා කරන දිනේ සිට ඔහු සලකන්නේ රිමාන්ඩ් සිරකරුවෙකු ලෙස. ඒ නිසා ඔහු තවදුරටත් වර්ධකරුවෙකු ලෙස පිළිගන්නේ නැත. මට අවසර දෙන්න ගරු කතානායකතුමනි මේ වගන්ති ටික ප්‍රකාශ කරන්න මේ සභාව නොග යනවා. ඒ වගේම අපරාධ නඩු විධාන සංග්‍රහයේ 333 1 2 3 වගන්ති කියවන්න.
ඒ වගන්තිවල තියෙනවා චූදිතයෙක් විසින් අභියාචන අධිකරණයට අභියාචනයක් කළ පසු ඒ අභියාචනයේ විමසීම වන තෙක් ඒ තනත්තා සලකන්නේ වර්ධකරුවෙක් නෙමෙයි රිමාන්ඩ් සිරකරුවෙක් ලෙස සියලු අයිතිවාසිකම් ලැබෙනවා කියලා. ඒ නිසා නීතිය දැනගෙන කතා කරන්න. මේ තියෙන්නේ අපරාධ නඩු විධාන සංග්‍රහය මම සභාගත කරනවා ගරු කතානායකතුමනි. අපරාධ නඩු විධාන සංග්‍රහයේ අදාළ වගන්තිත් අපමණතේ අදාළ වගන්තිත් සභාගත කරනවා. මට හැන්සාත්ගත කරනවා. මේ වගන්තිය කියවන්න කියලා සභාව නොම කියන්න බොරු කතන්දර කියන්න එපා. හැබැයි මතක තියාගන්න හමුදාපතිවරයෙක් හෝ හමුදා නිලධාරියෙක් විසින් ගන්නා ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් හමුදා නීතියයි වළංගු වෙන්නේ. එහිදී අනුගමනය කරන ප්‍රතිපාදන ඊට වෙනස් එකක්. ඒ නිසා ඒක අපේ අපරාධ නඩු විධාන සංග්‍රහයේ පැහැදිලිව තියෙනවා. එසේ දැන නීතිය නොදැන හැමදාම බොරු මඩ ප්‍රහාර එල්ල කිරීම පිළිබඳව අපේ කනගාටු ප්‍රකාශ. හරි. ගරු කතානායකතුමනි වේගයෙන් කතා කරාට කලබලයෙන් මුර දුන්නට සත්‍ය සත්‍යමයි. ඒක විතරක් තේරුම් ගන්න. ඔබතුමා මාතෘකාවෙන් පිටියන් නැතුව කතා කළා නම් කිසි අවුලක් නැහැ. මේ බලන්න. ගරු පොඩක් පොඩයි ගරු කතාන මයිතා පැහැදිලිව කියන්න. ඔබතුමා මාතෘකාවට අදාළව කතා කරන්න එතකොට අවුලක් නැහැ. බොහෝ අපරාධයන් ඉදි ගරු කතානායකතුමනි ඔහු අභ්‍යාචනයක් ඉදිරිපත් කරාට පසුව ඔහුට ඇප ලැබී නිදහස් වෙනවා. හැබැයි එල්ලුම් ගහ නියම වූ කෙනෙක් අඩුම තරමේ කුටියෙන් තව තැනකට මාරු කරන්නෙත් නැහැ. ගරු මන්ත්‍රීතුමා ඒකත් මේ අද විවාදයේ අදාළ මාතෘකාවක් නෙමෙයි. ඒ නිසා ඔබතුමා ඒකට කතා කරුවා නම් හොඳයි. ඔව් මා විවාදයට එන්න ඕන. ගරු කතානායකතුමනි ගරු කතානායකතුමනි ඒ කියන්නේ මා ඔබතුමාට කියනවා නැවත රීති ප්‍රශ්නයක් අවස්ථා කීපයක් මතු කරලා තිබෙනවා. ඔබතුමාට මගේ කතාව කරගෙන යන අවස්ථාව දෙන්න. ඕනතරම් කාලයක් ලැබා දී තිබෙනවා ආණ්ඩු පක්ෂයට. ඒ නිසා ඔවුන්ට ඔවුන්ගේ කතාවලදී ඒ සඳහා පිළිතුරු ලබා දිය හැකියි. ඔබතුමාලටත් අද ඕනතරම් කාලය තියෙනවා. ඒ හින්දා මාතෘකාවට අදාළව කතා කරන්න. ගරු කතානායකතුමනි ඔබතුමාලට අද විශාල කාලයක් ඉතුරු වෙලා තියෙනවා. ඔව් ඒ නිසා තමයි කතා කරන්නේ මේ. ඒ නිසා තමයි මේ කතා කරන්නේ. ඔව්. ඒකෙන් අදාළ වෙන්නේ මාතෘකාවෙන් පිට කතා කරන්න පුළුවන් කියලා. ඉතින් ඔබතුමා මාතෘකාවට කතා කරනවා. කතානායකතුමනි මා නැවත මාතෘකාවට ගන්නේ මා ඔබට පැහැදිලි කරා. මහ බැංකු වාර්තාව බන්ධනාගාර සඳහා මුදල් වෙන්කොට තිබෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී සඳහා මුදල් වෙන්කොට තිබෙනවා. අලුගෝසුවන්ගේ කඹයක් ගන්න මුදල් වෙන්කොට තිබෙනවා. අලුගෝසුවන් බඳවා ගැනීම සඳහා සම්මුඛ පරීක්ෂණත් කැඳවා තිබෙනවා. ඒ නිසා මා හිතනවා කඹය පිළිබඳව අලුගෝසුවන් පිළිබඳව එල්ලුම් ගහට නියම වූ අය පිළිබඳව ඒ නියම වූ අය පාර්ලිමේන්තුවේ වාඩිවීම පිළිබඳව ඒ නියම වූ අය ඒ කියන්නේ අධිකරණයකදී ලබා දිය හැකි උපරිම දඬුවම වන එල්ලුම් ගහට නියම වූ අය පාර්ලිමේන්තුවේ නීති සම්පාදනය කිරීම සඳහා මැදිහත් වීම පිළිබඳව අපි කල්පනා කරලා බලන්න ඕන. ඒ එහෙමම සරලව අත්හරින්න බෑ ගරු කතානායකතුමනි. ඒ කියන්නේ මේක නීති සම්පාදනය කරන ආයතනය ඇතුලේ නීති සම්පාදනය කරන ආයතනයේට නේද නීතියේදී ලබාගත හැකි උපරිම දඬුවම ලබාගත්තු අය නීතියකදී ලබාගත හැකි උපරිම දඬුවම ලබාගත්තු අය නීති සම්පාදනය කිරීම සඳහා දායක වන්නේ කෙසේද කියන කරුණු පිළිබඳව අපි සැලකිලිට වාජනය කරන්න ඕන. ඒක ආණ්ඩු විපක්ෂ පිළිබඳ ભેදයක් නෙවෙයි. ඒක ඇවිල්ලා පැහැදිලි ලෙස ගත්තොත් නේද නීති සම්පාදනය කිරීම සඳහා යම් නීතියකදී ලබාගත උපරිම දඬුවම ලබාගත්තු අය ඒ නීති සම්පාදනය කිරීමට හවුල් වීම ඒ තරම් යුක්තිසහගත නැහැ කියන එක මගේ අදහස. ඉතින් මම අවසන් කරනවා මේ පිළිබඳව. ඉතින් මම ඊළඟ මතු කරමින් තිබෙන්නේ ගරු කතානායකතුමනි විශේෂයෙන්ම අපිට මතකයි මේ මාතෘකාවට ඇත්තටම මා ප්‍රවිෂ්ඨුනේ අපි ගරු රත්වත්තේ රාජ්‍ය අමාත්‍යතුමා විසින් ඒ දිසාවටම ඇදගෙන ගියා. ඉතින් මම ස්තුතිවන්ත වෙනවා එතුමාට මේ පිළිබඳ කරුණු ඉදිරිපත් කරන්න අවස්ථාවක් ලබා දීම පිළිබඳව. ඊළඟ මම ඔබතුමාගේ අවධානය යොමු කරන්නේ 2008-2012 මහ බැංකුවේ සිදු වූ ගනුදෙනු පිළිබඳව ව්‍යවහාරික විගණන වාර්තාවක් කරලා තිබෙනවා. ඒ වාර්තාව පිළිබඳ විවිධ චෝදනා විවිධ අදහස් තියෙන්න පුළුවන්. හැබැයි වාර්තාවේ අඩංගුව සහයි සම්බන්ධය පිළිබඳ ගන්නා ලද ක්‍රියාමාර්ග කවරේද?
උදාහරණයකට ගත්තොත් සේවක අර්ථසාධක කරමුදල. අපි දන්නවා අපේ රටේ සාමාන්‍යයෙන් ගත්තොත් අද සේවක අර්ථසාධක කරමුදල ලක්ෂ 24ක විතර දායකත්වයක් තිබෙනවා. ගිණුම් ප්‍රමාණයක් තිබෙනවා. ඒ නිසා මේ සේවක අර්ථසාධක කරමුදල සකස් වී තිබෙන්නේ අපේ රටේ පෞද්ගලික අංශයේ වැඩ කරන සේවක සේවිකාවන්ට තමන්ගේ තමන්ගේ විශ්‍රාම ගියාට පසු හෝ වැඩ කරන්න බැරි වුණාට පසු තමන්ගේ ජීවිකාව පවත්වාගෙන යාම වෙනුවෙන්. ඒ ආසන්න වශයෙන් ගත්තොත් අපේ රටේ ට්‍රිලියන 2ක විතර විශාල අරමුදලක්. හැබැයි ගරු කතානායකතුමනි මෙන්න මේ අරමුදල තමයි පහුගිය කාලේ පුරාවටම විවිධ අයථා ගනුදෙනුකරුවන්ට සමහර විට කොටස් වෙළඳ පොලේ මාගාව තිබෙනවා. ඒ පිළිබඳ පරීක්ෂණේ ගොස් අවසන් නොකළ වාර්තාව මාගාව තිබෙනවා. එනිසේ පරීක්ෂණ අවසන් කරොත් මා සමාගම් කවුද පුද්ගලයන් කවුද ඒකට කොටස් වෙළඳ පොලේ හිටපු බාරකරුවන් කවුද ඒ කොටස් වෙළඳ පොලේ සෙල්ලම දාපු සමාගම් කවුද කියලා මා නම් ගම් සහිතව ඉදිරිපත් කරන්නම්. මම ඔබතුමාලට ඉල්ලා සිටිනවා ඒ කොටස් වෙළඳ පොලේ ඇතිවෙච්ච ගනුදෙනු පිළිබඳ පරීක්ෂණය අවසන් කරලා වාර්තාවක් දෙන්න කියලා සමා මේකට. ඔව් කමක් නැහැ. ඒ කමක් නැහැ. ඔව් කමක් නැහැ. කමක් නැහැ. මේව නැවත කියනවා. ගරු කතානායකතුමනි අපි එකක් දන්නවා. අද කියනවා. මම අද කියනවා. අද කියන එක තේරුම් ගන්න නැත්නම් මම හෙටත් කියනවා. හෙට කියන්නේ නැත්නම් තේරුම් ගන්නකම් කියනවා. ඒක මගේ වගකීම. ඒක ඡන්ද අඩුවීමෙන් හෝ මන්ත්‍රී දුර අඩුවීමෙන් හෝ ගරු කතානායකතුමනි ඒ දේශපාලන කරන්න බෑ. ඒක මා කියනවා. ඒ නිසා ඔය හැම වෙලාවම මා දන්නවා මේකට හැම විටම මේකට ගෙනහැර දක්වන එක තමයි. හැම විටම පෙන්වන එක තමයි. අවුරුදු 5ක් තිස්සේ කියපුවා. නෑ මේක අලුතෙන් කියන්නේ ඒ ටිකම තමයි. දැන් තමුන්නාන්සලා මොනවද අවුරුදු 5 ආණ්ඩුව ඉඳගෙන කෙරුවේ? අරලියගහ මන්දිරේ කොමිටි දාගෙන දැන් රනිල්වික්‍රමසිංහ මහත්තයා කියනවා තමුන්නාන්සලා ඔක්කොම එතුමා මත ඇරලා එතුමා තනි වෙලා කියලා. අවුරුදු 5ක් තිස්සේ ඉස්සරහ දොරෙන් ගියේ පස්සේ දොරෙන් නෙමෙයිනේ. තමුන්නාන්සලාගේ දැන් මේ මහ බැංකු වාර්තාව තමුන්නාන්සලා ආණ්ඩු කරපු කාලේ. ඇයි තමුන්නාන්සලා ඒ ගැන කතා කරන්නේ නැත්තේ? තාම කතා කරන්නේ 2007යි 2012 ගැනයි. ඒකට ජනතාව නිසි නෑ ගරු ඇමතුමා මම හරි කැමති ඒ අවුරුදු 5 ගරු ජොන්ස්ටන් දැන් ආණ්ඩු පක්ෂ සංවිධායකතුමා ඉස්සර විපක්ෂ මන්ත්‍රීවරයෙක් හැටියට මේක කරපු එක කතාවක් මට පෙන්නන්න ඕන. ආපු පාර්ලිමේන්තු වාර ගන්න කියනවනේ. හරිද? ඒ නිසාම මේ විවාදයට පැටලෙන්න ලෑස්ති නෑ. හරිද? හව්. එතුමනි මෙතුමගේ ආණ්ඩුවේ මට නඩු දැම්ම 11ක්. පාර්ලිමේන්තුවේ නෙමෙයි තමුන්නාන්සලා තිබ්බ අපේ හිරගෙදර. තමුන්නාන්සලාගේ ආණ්ඩු පක්ෂයේ හිටපු මන්ත්‍රීවරු රාජ්‍ය රාමනායක මහත්තයා වගේ අයගේ ඒ ගිය තැටි වලින් හොදලා දැනුණා මොකද්ද කරුවේ කියන එක. තමුන්නාන්සලා අපිය දැම්මේ හිරගෙදර. පාර්ලිමේන්තුවේ ඉන්න නෙමෙයි තමුන්නාන්සලා දුන්නේ. තමුන්නාන්සලා බැලුවේ අපේ විතරක් නෙමෙයි. ගරු කතානායකතුමනි වංචනිකයන්ට දඬුවම් දීමේ බලයක් මට තිබෙනවා නම් අපරාධකරුවන්ට දඬුවම් දීමේ බලයක් මට තිබෙනවා නම් මේ පාර්ලිමේන්තුවේ බොහෝ දෙනෙක් නැති බව මා දන්නවා. ඒ නිසා ගරු කතානායකතුමනි හරිද? එහෙම තියෙනවා නම් මා සතුව එවැනි බලයක් තියෙනවා නම් මා සතුව එවැනි බලයක් තිබෙනවා නම් මේ මොහොතෙත් නැගිටලා මට කතා කරන්න කෙනෙක් නැතුව යනවා. මා දන්නවා මේ මොහොතෙත් ගරු කතානායකතුමනි මට එවැනි බලයක් තිබ්බනම් ඔහොම නැගිටලා කතා කරන්න කෙනෙක් මේ පාර්ලිමේන්තුවේ නොසිටිනවා. මම ඒක දන්නවා. මට එවැනි බලයක් නැතිවීම ගැන මා කනගාටු වෙනවා. ඒ නිසා වංචනිකයන්ට දඬුවම් දීම පිළිබඳ බලය, අපරාධකරුවන්ට දඬුවම් දීම පිළිබඳ බලය, අපරාධකරුවන්ට දඬුවම් දීම බලය, වංචනිකයන්ට දඬුවම් දීම පිළිබඳ බලය මා සතුව තිබුණා නම් අද ජොන්ස්ටන් ඇඟිල්ල දික් කරන්න ඔතන නැති බවත් මා දන්නවා. ඒ නිසා ගරු කතානායකතුමනි තමුන්නාන්සලාගේ ආණ්ඩු කරලා තියෙනවා 1989 පස්සේ ගරු කතානායකතුමනි දැන් අවුරුදු 31ක් ගත වී තිබෙනවා. මහින්ද රාජපක්ෂ ගරු ජනාධිපතිතුමා අවුරුදු 10ක් ජනාධිපතිකම දරලා තියෙනවා. ඒ වගේම දැන් අග්‍රාමාත්‍ය ධූර දරනවා. දීර්ඝ කාලයක් තමුන්නාන්සලා තිබුණා. අනේ පරීක්ෂණ කළ දඬුවම් දෙන්නකෝ. අපි හරි සතුටුයි. හරි සතුටුයි. හැබැයි අපිට එක ආණ්ඩුවක් આવුත් මම දන්න ඕක ගැන කරන විදිය. මම මත කියන්න. එක සැරයක් આવුත් කිසි වංචනිකෙක්, කිසි අපරාධකරුවෙක්, කිසි අපරාධකරුවෙක් හරිද මේ ඉදිරිපිට තියන්න ගරු මන්ත්‍රීතුමා ආයිමත් ඔබතුමා මාතෘකාවෙන් පිටට යනවා. මහ බැංකුවේ දඬුවම් ලප්පු කෙනාද? මහ බැංකුවේ මුදල් හොරකම් කරපු කෙනාද? සේවක අර්ථසාධක කරමුදලෙන් එහෙට මෙහෙට කොටස් මිලදී ගැනීම හරහා ඩීල් දාපු අයද? ඒ වගේම නේ ටෙලිෆෝන් දුරකථන හරහා තමන්ගේ ඉඩම අවශ්‍ය නැන කියන්නේ නේද? ඒ මුදල් කප්පම් බෙදා ගැනීම සඳහා දරන ප්‍රයත්නයන්ද ඔක්කොම අපි දන්නවා. ගරු කතානායකතුමනි සුදු ඇඳුමෙන් හොරකම් වෙන්නේ.
සුදු ඇඳුමෙන් සුදු නේ ඇඳුම සුදු වුණාට ගරු කතානායකතුමනි ඇඳුම සුදු වුණාට ක්‍රියාකාරීත්වය කළුයි. ඒ නිසා ගරු කතානායකතුමනි හරි ඇයි ඔබතුමා නැගිට්ටේ? ඇයි නැගිට්ටේ? ගරු කතානායකතුමනි මං හරි සතුටින් මේ කතා කර මට ගරු කතානායකතුමනි ඔව් ඇඳුම සුදුයි. ගරු කතානායකතුමනි ඇඳුම සුදුයි. ඔය ඒ ගරු කතානායකතුමනි ඒ ගරු කතානායකතුමනි ඉඩමක් ගොඩ කිරීම සඳහා අවසර ලබා දීමෙන් කප්පන් ලබා ගැනීම සඳහා දුරකථන ඇමතුම ගත් කෙනා තමයි ඒ දැන් මොහොතකට කලින් නැගිට්ටේ. තව ඕනද? ගරු මන්ත්‍රීතුමා ඔබතුමා මාතෘකාවෙන් කතා කරන්නේ. ඔය නැගිටින කවුද දන්නවද? පළාත් සභාවේ ඉඩම ගොඩ කරන්න ලබා දීලා කප්පන් ලබා දීම නොතිබීම පිළිබඳව ඒ නිලධාරීන්ට තර්ජන කරලාද කෙනා දැන් නැගිටිනවා. ඒ නිසා ගරු කතානායකතුමනි ඔය නැගිටින්න ඕන. මම නම් මේ නැගිටින කෙනා දන්නේ නැත්නම් මං කියනවා මෙයාගෙන පොඩ්ඩක් ගමේ හොයලා බලන්න ඕන. හරිද? ඒ නිසා මෙතන ඕන කෙනෙක් මම පරණ දන්න මූණු නැගිටින්නකෝ. මං හරි ආසයි. ඔය අලුත් මූණු ගැන මට තාම මතකයක් නැහැ. හැබැයි නැගිටින්න පරණ මූණු මං එකෙන් එක කියන්නම්. නැගිටින්න කරුණා කරලා අලුත් මූණු එපා මම දන්නේ නැහැ. අලුත් මූණු ගැන මං ටිකක් හොයන්න. ඔව් රණතුංග මන්ත්‍රීතුමා. අර කතානායකතුමනේ තමන්ගේ පුතාව ශ්‍රී ලංකාවේ ආලංකයකට දැම්මා. වෘත්තීය සමිති ක්‍රියාත්මක කරේ නැහැ. ඒවා නිකන් සුදුණු වෙන්න හදන්න එපා. හරි. ඒක රීති ප්‍රශ්නයක් නෙමෙයි. නිසා ගරු කතානායකතුමා මම කැමති පරණ මූණු නැගිටිනවා නම්. නැගිටිනකොට මට පරණ කතාව ඔළුවට එනවා. දැන් අලුත් මූණු වැඩක් නැහැ. අලුත් මූණු ගැන මතක නැහැ මට. හරිද? ඔය පරණ මූණු නැගිටිනකොට ගරු කතානායකතුමනි පරණ කතාව ඔක්කොම ඔළුවට එනවා. ඒ නිසා ගරු කතානායකතුමනි මාතෘකාවට කතා කරන්න. මා දන්නවා ගරු කතානායකතුමනි ඉස්සරහත් ආණ්ඩුව පිටිපස්සෙත් ආණ්ඩුව. මම ඒක නොදැන නැගිටිනව නෙවෙයි. ඉස්සරහත් ආණ්ඩුව පස්සෙත් ආණ්ඩුව දෙක දැනගෙන තමයි නැගිටින්නේ. ඒ නිසා මේ ගරු සභාවේ ගරු කතානායකතුමනි ඔව් මන්ත්‍රීතුමා. මේ ගරු කතානායකතුමනි රීති ප්‍රශ්නයක්. රීති ප්‍රශ්නයක්. අපරාධකරුවන්ගේ වීරසිංහ මන්ත්‍රීතුමා. ගරු කතානායකතුමනි මට අහන්න තියෙන්නේ මෙතන 88 89 ගැන කිව්වා. 88 89 ගැන අනුර කුමාර මන්ත්‍රීතුමා කිව්වා මට අහන්න තියෙන්නේ 89 අවුරුද්දේ මගේ ඉස්සරහා 14 පොලකට උල්පියෙන් ඇල්ල මරපු ජනතා විමුක්තිපෙරමුණ මරපු ඒ ගැනත් හොයන්න කියලා. මගේ තාත්තව මරපු ඒ වගේ දහස් ගණක් මරුවා ජනතා විමුක්තිපෙරමුණ. දැන් කතා කරනවා වගේම 88 9 බැංකු කඩලා පාසල් වල ගිනි තියලා ඒවත් හොයන්න ගරු කතානායකතුමනි. ඔව්. ගරු කතානායකතුමනි මම සතුටු වෙනවා. මම කතානායකතුමනි සතුටු වෙනවා දැන් ඇතිනේ. බිරු ඇතිනේ දැන්. ඇති බිරු ඇතිනේ දැන්. හරිද? පොඩ කතා කරන්නත් දෙන්න. ඇතිනේ. හරිද? ඔය ඇතිනේ. ඕක අපි දැකලා තියෙනවනේ. ඇති නේද? ඕක අලුත් හඬක් නෙවෙයි. ඕක පොඩ්ඩක් පොමනේරියන්ට වෙන චුට්ටක් වෙනස් වෙලා තියෙන බුල්ඩොග්ස් වගේ. හරිද? ඊට වඩා ලොකු වෙනසක් නෑ ඔය සද්දි. ඒ නිසා ගරු කතානායකතුමනි හරිද? පොඩ්ඩක් නේ පොඩ්ඩක් ඒක ගරු කතානායකතුමනි පොමනේරියන් හඬක් වගේ. හරිද? ඒ නිසා බල්ලේ බුරුප එකක් මං ගාව තියෙනවා. ගරු කතානායකතුමනි බල්ලේ බුරුප එකක් මං ගාව තියෙනවා. ඒකත් මං කියන්නද? ගරු මන්ත්‍රීතුමා ඔබතුමායි ගරු කතානායකතුමනි ගරු මන්ත්‍රීතුමා ඔබතුමා ලොකු ගෞරවයක් දිනාගෙන තියෙන්නේ හැමදාම මාතෘකාවට කතා කරන මන්ත්‍රීවරයෙක් හැටියට. කතා කරන්න දෙන්නේ නැහැ. ඔබතුමා අද ඒක නැති කරගන්නවා. කතා කරන්න දෙන්නේ නැහැ. අද කතා කරන්න දෙන්නේ නැහැ. ඉතින් ගරු කතානායකතුමනි මේ බල්ලේ බිරුව ගැන කතා කරන්නේ. ඒකත් මං කියන්න. මැලේසියාවේ ගරු කතානායකතුමනි එක්තරා LTT කාන්තාවක් පොල්ගහවෙල සිට මාදිවල දක්වා කැඳවගෙන ආවා. ඇයට හිටපු ජනාධිපතිතුමා තනියම එන මාර්ගය වන ගෙගිරි රෝඩ් එකේ පාර ගිහිල්ලා පෙන්නුවා. පෙන්වීම වෙනුවෙන් මුදලක් ගත්තා. ඒ මුදල ලබා ඒකට LTT මරාගෙන යන බෝම්බකාරී පස්සේ CID එකෙන් අත්අඩංගුවට ගත්ත ජනාධිපතිතුමා හැටියට ඔබතුමා දන්නේ නැති ඒ කාලේ. ඊට පස්සේ ඔබතුමා ආරක්ෂාව නැතු වෙන ප්‍රදේශ හැටියට ගෙගිරි පාර ගිහිල්ලා පෙන්නුවා. මම දන්නවා. මේවා නීතිපති දෙපාර්තමේන්තුවේ තියෙන ෆයිල් එක නෑ දැන්. මම මංගා ෆයිල් එකක් තියෙනවා. ඒ නිසා ගරු කතානායකතුමනි කිසි දෙයක් අද විවාදයට අදාළ නැහැ. ඊට පස්සේ ගරු කතානායකතුමනි මේ පිළිබඳව මැලේසියාවෙන් සල්ලි උපගෙනගෙන දුරකථන ඇමතුමක් ගියා. අන්නේ දුරකථන ඇමතුමේ නම් බල්ලේ බුර්ණ සද්දයක් තියෙනවා. මාගාවේ දුරකථන රෙකෝඩින් තියෙනවා. හරිද? ඒ නිසා ගරු කතානායක ගොඩාක් අය කතා කරන්න ඉන්න එපා. ඒ විදිහට එන නැගිට්ටොත් මං කියන්නම් ඒක ගැන. තවත් උන්න. ඒ නිසා ගරු
ඔව් දැන් ගරු කතානේ සීමා කරන්න දෙන්නේ නැහැ නේද? මම අගමැතිතුමා කෙනෙක් පිළිගන්නවා. මහා බැංකුව වාර්තාව ගැන කතා කරන්න හැබැයි ඊට වඩා ලොකු වාර්තා එළියට එනවා. මම හිතනවා මේ වාර්තා හොඳයි කියලා. මැලේසියාවේ නේද LTT කාන්තාවක් පොල්ගහවෙල සිට මාදිවල දක්වා ගෙනීමත් ඇයට ජනාධිපතිතුමා විදිහට ඒ කාලේ මහින්ද රාජපක්ෂ මහත්මයා ආරක්ෂාව නැතු වෙන ගෙගිරි රෝඩ් එකේ පාර පෙන්වීමත් ඒ පිළිබඳ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවත් ඒ පිළිබඳ සිදු වූ මුදල් ගනුදෙනු පිළිබඳව කරන ලද රෙකෝඩින් අධිකරණ ඇමතුමා ඉන්න පුළුවන් නම් ෆයිල් එක හොයලා ගන්න නීතිපති දෙපාර්තමේන්තුවේ ඔබතුමා අද ගිහිල්ලා බලන්න නීතිපති දෙපාර්තමේන්තුවේ ෆයිල් එකක් නැහැ හොඳද එහෙත් ඒක අරු කතා නැකතුමනි මේමයි තියෙන්නේ හරිද ඒ නිසා බල්ලෝ බුරුපු හඬ ටෙලිෆෝන් හඬ ඒව මම කියන්නම් එඳ කවුරුවත් ඕනේ නැහැ ඔයාට හරිද එඳ අලුත් පරණ කෙනෙක් නැගිටින්නකෝ මම රෙකෝඩ් එක කියන්න මහා බැංකුව වාර්තාව වගේ මේ වාර්තාවත් හරිද මම දෙමති කැමතිව කියගන්න හරි මා දැන් ඔබතුමාගේ රෙකෝඩ් අඩුයි ඔව් ඔබතුමාගේ රෙකෝඩ් අඩුයි ඒ නිසා මම ඒකත් කියන්න එපා කොහොම හරි වාමාංශික ව්‍යාපාරයේ යම් ජ්‍යෙෂ්ඨ කාර්යයක් කරපු 1978 දී අලුත් ආණ්ඩු ක්‍රම 78 විධායක ජනාධිපති ක්‍රමය ගෙනෙනකොට ඒකට විරුද්ධ ප්‍රබල හඬක් නගපු පොඩි එකක් දෙකකුත් තියෙන වට්ටක්ක වගේ හරි ඉතින් ගරු කතානායකතුමනි ඉතින් ගරු කතාන මා නැවත කියන්නේ ඒ නිසා නැවතත් මාතෘකාවට එන්නේ එතකොට ඔක හරියනවා ගරු කතාවනේ නෑ මේකත් පොඩි මේක ගරු කතානායකතුමනි ඉතින් මා කියන දැන් ඒ නිසා මේ මහා බැංකු වාර්තාවෙන් එළියට නොවන වාර්තා ගොඩක් තියෙන බව තමයි මට කියන්න ඕන ගුණ. ඒව තමයි මේකින් එක කිව්වේ. ඒ නිසා මම කියන්න උත්සාහ කරේ 2008 ඉඳන් 2012 දක්වා ව්‍යවහාරික පරීක්ෂණයක් කරා විගණනයක් කරා මහා බැංකු ගනුදෙනු පිළිබඳව. අන්න එහිදී තමයි සේවක අර්ථසාධකයේ අරමුදල් විවිධ සමාගම් වලට යෙදවීම හරහා කොටස් වෙළඳ පොලේ තමන්ගේ ආධිපත්‍ය තහවුරු කරගන්න ලද පුද්ගලයන් සමාගම් කීප දෙනෙක් එක්ව මේ සේවක අර්ථසාධක අරමුදලට විශාල පාඩුවක් ඇති කොට තිබෙනවා. ඒ පාඩුව බිලියන 11ට ආසන්න පාඩුවක් බව දැන් එළිදරව් වී තිබෙනවා. ගරු සභාපතිතුමනි, ගරු කතානායකතුමනි සමහර සමාගම් ඒවා කොටස් වෙළඳ පොලේ ලියාපදිංචි සමාගම් නෙවෙයි ඒත් ඒවට පවා EPF එකේ සල්ලි දාලා තිබෙනවා. කොහොමද මේම වෙන්නේ? ඒ වගේම සේවක අර්ථසාධක අරමුදල මිලදී ගන්නකොට කොටසක අගේ රුපියල් 180ට විතර නගිනවා. හැබැයි මිලදී අරගෙන දින 4-5ක් යනකොට එම කොටසම රුපියල් 10ටත් වඩා අඩුවෙන් අඩු වෙනවා. කොහොමද මේ 2008-2012 කාලේ විශේෂම ව්‍යවහාරික වාර්තාව තුළ සඳහන් වී තිබෙනවා. සමාගම් කීපයක් අතර මා සතුටුයි මේ වෙලාවේ ඒ මොහොතේ මහ බැංකුවේ අධිපති ධූරයේ දරපු කබ්‍රාල් මහත්මයාත් ඉන්නවා. කබ්‍රාල් මහත්තයා ගරු රාජ්‍ය අමාත්‍යතුමා ඉන්නවා. එතුමා මේ වාර්තාව එළියට එන්න කලින් පත්‍ර වලට උත්තර දෙන්න පටන් ගත්තා. ඒකෙම මට චුට්ටක් දෙන්න ගරු කතානායකතුමා අපේ ගම්වල කියමනක් තියෙනවා කෙසෙල් කනට නේද හොරාට ඉස්සලා කෙසෙල් කන වැටපයින්නවා කියලා. මෙම වාර්තාවක් එනවා කියනකොට මම දැක්ක මාධ්‍ය සාකච්ඡා එනවා. මෙම වාර්තාවක් එනවා කියනකොට මම දැක්ක පත්‍රවල ලිපිපළ වෙනවා. ඒ නිසා චුට්ටක් ඒකේ අපිට හැඟුණා නිකන් හොරාට ඉස්සලා කෙහෙල් කන වැටපන්නද කියලා. ඒ පරණ වාර්තාව ගැන. මේ ගරු මන්ත්‍රීතුමා කතා කරනවා මගේ නම කියලා කිව්වා. ඒ නිසා තමයි මම මේ පැහැදිලි කිරීම කරන්න අවශ්‍ය. ඕහාරික විගණනයේ වාර්තාවේ අපි කිසිම වැරදක් කළා කියලා කිව්වේ නැහැ. ඒ වලට ඔබතුමාට කියන්න අමතක වෙච්ච දේ තමයි මට හිතෙන්නේ ජවිපේ විසින් කරපු හානිය මේ රටට. ඔව් මේකත් මතක් කරලා දෙන්නම් ඔබතුමාට දැන්. ගරු කතානේ මොකක් කරද මේ කතා කරන්නේ? පොඩකින් දැන් මෙච්චරයි මම මොකක් කරද කතා කරන්නේ මේ? මම ඒක නෑ මමත් අහන්නේ. ඔබතුමා මොනවා ගැනද මේ කතා කරන්න ගියේ? පොයින්ට් ඔෆ් පොඩකින් කියන්න. දැන් මෙතුමා කතා කරමින් ඉන්න එක මගේ අයිත මගේ කතාව. ඔබතුමා විනාශයක් වුණා කියලා. මම මේ විනාශය මගේ කතාවේදී කියන්න පුළුවන්. ඔබතුමා රීති ප්‍රශ්නයක් නෑ රීති ප්‍රශ්නය මතු කරන්නේ. මෙතුමාගේ පක්ෂය පෝස්ට් ඔෆිස් 682ක් කැඩුවා. පෝස්ටල් ඩිපාර්ට්මන්ට් එකේ වාහන 20ක් විනාශ කෙරුවා. ටෙලිකොමියුනිකේෂන් සෙන්ටර්ස් 13ක් විනාශ කෙරුවා. ශ්‍රී ලංකා CTB එකේ බස් 550ක් ගිනි තිබ්බා. බස් ඩිපෝ 15ක් ගිනි තිබ්බා. ඒක රීති ප්‍රශ්නයක් නෙමෙයි ගරු අමාත්‍යතුමා. රීති ප්‍රශ්නයක් නෙවෙයි. ගරු හිටපු මහා බැංකුවේ අධිපතිතුමා ඒක රීති ප්‍රශ්නයක් නෙවෙයි. ඔන්න ඔය වගේම රීති නොවන ප්‍රශ්න කරනවා. ඔබතුමා මාතෘකාවට කතා කරන්නේ එතකොට මේ කිසි අවුලක් නැහැ. ඉන්නකොට ගරු කතානායකතුමා නෙමෙයි රීතීන් පිළිබඳ අවබෝධයක් නොතිබුණු බව තමයි මේ පාර්ලිමේන්තුවේ පෙන්වන්නේ. මේ පාර්ලිමේන්තුවේ ගරු කතානායකතුමා රීතීන් දන්නේ නැතුව කතා කරන බවින් පෙන්눔 කරන්නේ මොකද්ද දන්නවද?
මහ බැංකුව පාලනය කරලා තියෙන්නේ තොහොම නොවන බව. ඒ නිසා තමයි දැන් පෙන්눔 කරන්නේ මහ බැංකුවේ මේ පාඩුව. ඒ නිසා තමයි මහ බැංකුවේ මේ පාඩුව මේ තරම් පාඩුවක් පෙන්눔 කරන්නේ. ඒ නිසා මොකද එතුමා ඒ වෙලාවේදීත් නේද? නැත්නම් ගරු කතානායකතුමනි ලෝකෙම දන්නවා ග්‍රීසිය කඩා වැටෙන බව. කවුද ගරු කතානායකතුමනි 2008 නේද ලෝකයේ මූල්‍ය වෙළඳපොලේ හටගත්තු අර්බුදය. ඒක විශාල ලෙස ආව නැව් කර්මාන්තයට. නැව් කර්මාන්තයේ ප්‍රධාන රාජ්‍යය තමයි ග්‍රීසිය. ග්‍රීසිය නැව් කර්මාන්තයේ මත තමයි තමන්ගේ ආර්ථික විශාල පංගුවක් තිබුණේ. ඒ ග්‍රීසිය පතුලනම කඩා වැටෙමින් තිබුණා. යුරෝපා සංගමය ඇතුලේ සාකච්ඡා වෙමින් තිබුණා ග්‍රීසිය තමන්ගේ යුරෝපා සංගමයෙන් අයින් කරනවද කියලා. ඇයි? ග්‍රීසිය යුරෝපෙන් ණය අරගෙන තිබුණා. ඒ ණය ගෙවා ගැනීමේ අර්බුදයට මතුවී තිබුණා. එතන ග්‍රීසිය මතුවෙමින් තිබුණ ආර්ථික කඩාවැටීම මුළු යුරෝපේ පුරාම පැතිරීමේ අනතුරු කර තිබුණා. ඒ වෙලාවේ යුරෝපා සංගමය ඇතුලේ සාකච්ඡා කරා ග්‍රීසිය යුරෝපා සංගමයෙන් අයින් කරනවද කියලා. එතකොට අපේ මහ බැංකුවේ අධිපති කබ්‍රාල් මහත්තයා ගිහිල්ලා ග්‍රීසිය බැඳුම් කරගන්නවා. ගරු කතානායකතුමනි ඒ මොකක්ද උනේ වට? කෝ ගරු කතා ලෝකෙම කතා වෙනකොට කඩාවැටෙන ග්‍රීසියක ග්‍රීසිය ආර්ථික මුළුමනින්ම කඩාවැටෙනවා. ලෝකෙ පුරා ග්‍රීසිය ඉස්පාඤ්ඤ පිළිබඳ සාකච්ඡාවක් මතුවලා තිබුණා. ඕනෑම ආර්ථික සංවාදයක ඕනෑම ආර්ථික කතාවක මේ ග්‍රීසිය කඩාවැටීම ගැන තිබුණා. හැබැයි ඒ කඩාවැටෙන ග්‍රීසිය ගිහිල්ලා ඩොලර් මිලියන ගණනක් දානවා කබ්‍රාල් මහත්මයා. මහ බැංකුවේ අධිපතිවරයා හැටියට. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් සල්ලිත් නැහැ, පොලියත් නැහැ, උණු දෙයක්වත් නැහැ. ග්‍රීසිය තියනවත් දන්නේ. එච්චර කරු කතා නම් වෙලා තියෙන්නේ. ඒ නිසා මම හිතන්නේ නැගිට්ටොත් ඒක ගැන මම කියන්නම්. හරි නැගිට්ටොත් කියන්න. එතරම්ම කියන්නේ. හරිද? ඉතින් මම හරි ආසයි. පරණ අය දන්න මූණු නැගිටිනවා නම් මට ආය වාර්තාව මහ බැංකුව වාර්තාව වගේ තව වාර්තාවක් කියන්න පුළුවන්. මේක නම් ටිකක් මහ බැංකුවට සම්බන්ධ වාර්තාව. මේක මහ බැංකුවට අදාළ වාර්තාව. ඒ නිසා කරු කතානායකතුමනි මම කියමින් ඉන්නේ. නැවතත් මේ Order please නියෝජ්‍ය කතානායකතුමා. දැන් මම හිතන්නේ අපේ කුමාර වෙල්ගම ගරු මන්ත්‍රීතුමා මට කිව්වා එතුමත් ඒ කාලේ ඒ පැත්තේ කැබිනට් අමාත්‍යවරයෙක් කිව්වා ඒ වෙලාවේ මහ බැංකුවේ අධිපති හැටියට කබ්‍රල් මහත්තයා ඇවිල්ලා දේශනිකුත් තිබ්බා කියලා ග්‍රීසියේ සල්ලි තැන්පත් කිරීමේ තියෙන වටිනාකම ගැන වැඩමුළු තිබ්බා කියලා. හරි. ඉතින් ඒ වැඩමුළුත් තියලා තමයි මේක වටලා තියෙන්නේ. මේ රටේ සල්ලි හොඳේ. මේ රටේ සල්ලි මතක තියාගන්න. ඒ නිසා ගරු කතානායකතුමනි ඒ වගේම හෙජින් එකේ පියා කවුද? හෙජින් පියා කවුද? කෝටි 800 ගන්නකට වඩා වැඩියෙන් පෙට්‍රෝලියමකට පාඩු කරපු. සිංගප්පූරුවේ ජාත්‍යන්තර නඩු විභාගවලදී අසමත් වුණු. නඩු වලට විශාල වියදම් කරපු. හෙජින් එකේ පියා කවුද? කවුද හෙජින් එක පිළිබඳව? හෙජින් එක පිළිබඳව කැබිනට් මණ්ඩලයට ඇවිල්ලා දේශනයක් දුන්නේ කවුද? ඔබතුමාට මතක ඇති. කවුද? කබ්‍රාල්. ඔය කියන කැබිනට් ඇමතිවරයෙක් කියන්නේ. හරිද? ඉතින් හෙජින් එකේ ගරු කතානායකතුමා ලෝකෙම දන්න මේ හෙජින් එකේ වෙච්ච පාඩුව. පෙට්‍රෝලියමකට අදත් ගොඩ ගන්න බැරුව අදත් පෙට්‍රෝලියමකේ කෝටි 8,000කට ආසන්න පාඩුවක් සිදු වී තිබෙනවා. කෝටි 8,000. සාමාන්‍යයෙන් ගත්තොත් මේ අමාත්‍යංශවලට නේ කෝටි 3යි 4යි. එක අමාත්‍යංශයකට කෝටි 3යි 4යි. හැබැයි හෙජින් එකේ පාඩුව කෝටි 8,000ක් පෙන්නලා තියෙනවා. හැබැයි පාඩුව ඇති කරනකොට හෙජින් එකේ ගිවිසුම් අත්සන් කිරීම ඒක සූදුව. ඒ සූදුවේ පියා කවුද? ඒ වෙලාවේ මහ බැංකුවේ අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල්. අය නැගිටිනවද? නැගිට්ටොත් තව එකක් කියන්න. මම අද නැගිටින විදියට තමයි යන්නේ කරු කතානායකතුමනි. ඒ නිසා නියෝජ්‍ය කතානායකතුමනි මා ඉදිරිපත් කරමින් තිබෙන්නේ සේවක අරසාධක අරමුදල මුදල් උපයෝග කරගෙන විශාල ලෙස වංචාවන් සිදු කරා කොටස් වෙළඳපොලි. ඒ නිසා මේ සේවක අරසාධකවල සිද්ධ වෙච්ච හානිය පිළිබඳව මේ පාර්ලිමේන්තුවේ මේ වාර්තාවල ඒවා ලියවෙන්නේ නැහැ. මේ වාර්තාවල ගරු නියෝජ්‍ය කතානායකතුමනි ලියවෙන්නේ අනෙක් දත්ත. හැබැයි මහ බැංකුව ඇතුලේ සිදු වූ දත්ත ලියවෙන්නේ නැහැ. ඒ වගේම පර්පචුවල් සමාගම 2012 දී පර්පචුවල් සමාගම ගැන කුප්‍රකට මූල්‍ය වෙළඳපොලේ ජාවාරම්කාරී සමාගමක්. ඒ කුප්‍රකට සමාගම ප්‍රාථමික ගැනුම්කරුවෙක් හැටියට බැඳුම් කරේ අවසර දුන්නේ කවුද? බැඳුම් කර මිලදී ගැනීම සඳහා ප්‍රාථමික ගැනුම්කරුවෙක් ලෙස පර්පචුවල් සමාගමට ලයිසන් එක දුන්නේ කවුද? කවුද දුන්නේ? අජිත් නිවාඩ් කබ්‍රාල් හිටපු අධිපතිතුමා. ඒ වෙලාවේදී ඒ වෙලාව අජිත් නිවාඩ් කබ්‍රාල් මහ බැංකුව අධිපතිවරයා හැටියට පර්පචුවල් සමාගමට බැඳුම් කර මිලදී ගැනීම සඳහා ලයිසන් එකට දෙනකොට පර්පචුවල් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරීතුමිය කවුද? ඔබතුමාගේ සොහිරිය. ඔබතුමාගේ සොහිරිය. හරිද? ඒ නිසා මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේවා මේ සත්‍ය එළිදරව් වී තිබෙන සත්‍ය. මූල්‍ය සමාගම් ගණනාවක තමගේ ඥාතීන් දාගෙන මහ
මහ බැංකුවේ සේවක අර්ථසාධක අරමුදල මුදල් විශාල ප්‍රමාණයක් නාස්ති කොට තිබෙනවා. එනිසා මම මේ අමාත්‍යවරුන් ඉල්ලා සිටින්නේ. මහ බැංකුව වාර්තාව ගැන අපි කතා කරමු. හැබැයි මහ බැංකුවෙන් පාලනයේ නියුතු වී තිබෙන සේවක අර්ථසාධක අරමුදලේ මුදල් තැන නාස්ති කරමින් වියදම් කරමින් ඒට ඇති කරන ලද පාඩුව පිළිබඳව වෙනම වාර්තාවක් මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒකම තමයි 2015 පර්පචුවල් සමාගම පෙබරවාරි මාසයේ 27 වෙනිදා රනිල් වික්‍රමසිංහත් අර්ජුන මහේන්ද්‍රත් මැදිහත් වීම හරහා පර්පචුවල් සමාගමේ බැඳුම් කර මිලදී ගැනීම සඳහා කරපු ගනුදෙනුව. ඒ ගනුදෙනුවේදීත් එදත් උපයෝග කරගත්තේ සේවක අර්ථසාධක අරමුදල. විශේෂම ගරු නියෝජ්‍ය කතානායකතුමනි ප්‍රාථමික වෙළඳපොළෙන් මිලදී ගන්නවා පර්පචුවල් සමාගම. හැබැයි මිලදී ගන්න ඒවා දිවිතික වෙළඳපොළෙන් මිලදී ගන්නවා සේවක අර්ථසාධක අරමුදල. ඇයි? මහ බැංකුවේ මිලදී ගන්නවා පර්පචුවල් සමාගම මිලදී ගන්නවා මහ බැංකුවේම අධීක්ෂණයේ තියෙන සේවක අර්ථසාධක අරමුදල. ඇයි කෙලින්ම මහ බැංකුව සේවක අර්ථසාධක අරමුදලෙන් ගත්තේ නැත්තේ? ඉතින් මේ සේවක අර්ථසාධක අරමුදල උපයෝග කරගෙන තමයි 2015 බැඳුම් කරේ ගනුදෙනුවද 2012 සිට 2008 සිට 2012 දක්වා ව්‍යවහාරික විගණන වාර්තාව හරහා ඉදිරිපත් වී තිබෙන ගනුදෙනුවද මහ බැංකුවට සේවක අර්ථසාධක මුදලට ඇති වී තිබෙන පාඩුවද සිදු කර තිබෙන්නේ මේ අවභාවිතාවන් හේතු කොටගෙන. ඒ නිසා මේ පාර්ලිමේන්තුවේ වගකීමක් තිබෙනවා. විශේෂයෙන්ම ආණ්ඩුවට 3න් 2ක් ලැබී තිබෙනවා. නේද? ජනතාවගෙන් 52ක් විතර ඡන්ද ලබා දී තිබෙනවා. ඒ අතර පෞද්ගලික අංශ සේවක සේවිකාවන් විශාල ප්‍රමාණයක් ඇතුළත් ඇති. මා දන්නවා ගරු වාසුදේව නානායක්කාර ගරු ඇමතුමා ඔබතුමා දීර්ඝ කාලයක් කම්කරුවන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් සටන් කරපු කෙනෙක්. කම්කරුවන්ට යහපත් නීති සම්පාදනය වෙනුවෙන් කටයුතු කරපු කෙනෙක්. උන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් කටයුතු කරපු කෙනෙක්. හැබැයි මංකොල්ල කණ්ඩායමක් එම සේවක අර්ථසාධක අරමුදලේ මුදල් Tamanට රිසිසේ උපයෝග කරගෙන මංකොල්ල කරනකොට ඒකට එරෙහිව නැගිටින්නේ නැත්නම් ඔබ කුමන කම්කරු නායකයෙක්ද? මම දැනගන්න කැමති වාසුදේව නානායක්කාර මැතිතුමාගේ. ඒ නිසා ඉදිරිපත් කරන්න ඕනකම තිබෙනවා පසුගිය දශක දෙකකට ආසන්න කාලයක් මුළුල්ලේ අපේ රටේ වැඩ කරන ජනතාවගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් වංචා කරන ලද්දේ අවභාවිතව කරන ලද්දේ හොරකම් කරන ලද්දේ මේ සේවක අර්ථසාධක අරමුදලේ. ඒ නිසා ඉතාමත් හොඳ පරීක්ෂණයක් කරා මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කළ යුතු තිබෙනවා සේවක අර්ථසාධක අරමුදලේ ට්‍රිලියන 2කට අධික මුදල් ප්‍රමාණයක් කොච්චර නාස්ති කළාද කොච්චර විනාශ කළාද කොච්චර හොරකම් කළාද කියන එක පිළිබඳව ගණනය කරන ගිනුවක් සේවක අර්ථසාධක අරමුදල ඔබතුමා ඔය කියන දේ විගණකාධිපතිගේ වාර්තාවකින් සනාථ වෙන්න. ඒ කියන්නේ ව්‍යවහාරික විගණන වාර්තාවෙන් අර අපි කරේ වාර්තාව 2008 2012 ඒ වාර්තාවෙන් ඉලිදරව් වී තිබෙනවා මේ විශාලතම පාඩු වැඩි වී තිබෙන සේවක අර්ථසාධක අරමුදලට කියලා. ඒ වගේම ගරු වාසුදේව නානායක්කාර ගරු ඇමතුමනි ඔබතුමාට බලා ගන්න පුළුවන් ඒ වකවානුවේ සේවක අර්ථසාධක අරමුදලේ මුදල් යොදවා මිලදී ගන්න සමාගම් වල තත්ත්වය දැන් බලන්න. ඒ සමාගම් වලින් බහුතර සමාගම් ප්‍රමාණයක් වැහිලා තිබෙනවා. බහුතර ප්‍රමාණයක් පාඩුවට යමින් තිබෙනවා. මිලදී ගන්නකොට කොටසක් රුපියල් 180යි. මිලදී අරගෙන දවස් 6ක් යනකොට කොටස වහිනවා රුපියල් 20ට වගේ. ඒ නිසා විගණනයේදී අහුවෙන්නේ මොකද්ද? විගණනයේදී විගණකාධිපතිතුමා කියනවා කොටස් අරන් තිනවා, කොටස් මිල බහැලා තිනවා, පාඩුවක් වෙලා තිබෙනවා. හැබැයි එතන තියෙන දේශපාලන ගනුදෙනුව, එතන තිබුණු සබඳතාවයන්, බැඳීම් මම ඔබතුමාට උදාහරණයකට කිව්වා. එන්ට්‍රස් සමාගම ඇවිල්ලා අපි රත්වත් ලෝහන් රත්වත්ති ගරු රාජ්‍ය අමාත්‍යතුමාගේ සොහුරාගේ එන්ට්‍රස් සමාගම ආරම්භ කරන්න සේවක අර්ථසාධක අරමුදලේ මුදල් කොහොමද වියදම් කරලා තිබෙන්නේ කියලා හොයන්න. ඒ වගේම විදුලි බල මණ්ඩලය. අපි දන්නවා විදුලි බල මණ්ඩලය ලොකු ප්‍රවෘත්තියක් ගියා බිලියන 10කට ආසන්න කෝටි 100කට වඩා වැඩි අර්ථසාධක අරමුදල් අහිමි වෙලා කියලා. මතක ඇති. විශාල ප්‍රවෘත්තියක් ගේ කාලේ විදුලි බල මණ්ඩලය. මොකද ඒගොල්ලෝ කෙලින්ම මහ බැංකුව හරහා සේවක අර්ථසාධක අරමුදලට තැන්පත් කළා නේ. ඒගොල්ලෝ වෙනම එකක් පවත්වාගෙන ගියා. අන්නේ පවත්වාගෙන ගියපු මුදල් කොහෙද දැම්මේ? ඒ පවත්වාගෙන ගියපු මුදල් දැම්මේ එන්ට්‍රස් කියන සමාගමේ. ඒ කියන්නේ ලෝහන් රත්වත රාජ්‍ය අමාත්‍යතුමාගේ මල්ලිගේ සමාගමේ. මල්ලි දයියද මා දන්නේ නේ. ඔය එතුමාගේ සමාගමේ. ඒතකොට මේ වගේ තියෙන දේශපාලන සබඳතාවය. මේ සේවක අර්ථසාධක අරමුදලේ තිබුණු දේශපාලන සබඳතාවයන් නාස්ති කිරීමේදී ඥාතීන් සබඳතාවයන්. ඒතර අපි බලන්න ඕන මහ බැංකුවේ අධිපතිවරයා හැටියට කටයුතු කරනකොට ඔහුගේ ඥාතීන් කොච්චර ප්‍රමාණයක් මූල්‍ය සමාගම් වල ප්‍රධාන තනතුරු දරුවද? ඒක කොතරම් යුක්තිසහගතද? කාට හරි කියන්න පුළුවන් ඇයට සුදුසුකම් තිබෙනවා, ඔහුට සුදුසුකම් තිබෙනවා. ඒ නිසා ඔහු ඇය ඒ සුදුසුකමට අනුව ඒ ආයතනට බාරගත්තා කියලා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ එතන නෙවෙයි ගරු එමතුමුනි. මහ බැංකුවේ අධිපතිවරයා විසින් මූල්‍ය පාලනය පිළිබඳ රටේ මූල්‍ය පාලනය පිළිබඳ විශාල වගකීමක් දරනකොට මහ බැංකුවේ සේවක අර්ථසාධක අරමුදල පිළිබඳ ඔහුට වගකීමක් තිබෙනකොට මූල්‍ය මණ්ඩලයේ ප්‍රධානියෙක් බවට පත් වෙනකොට මේ මූල්‍ය හැසිරීමේ ක්‍රියාවලියේ මහ බැංකුවේ අධිපතිවරයා ප්‍රධාන බාරකාරයෙක් වෙනකොට එම බාරකාරයාගේ ඥාතීන් විශාල ප්‍රමාණයක් මූල්‍ය සමාගම් වල මුල් පුටුවල ඉඳීම මොනතරම් යුක්තිසහගතද? ඒකයි ප්‍රශ්න කරන්නේ.
ඒක විගණනයේදී අහුවෙන්නේ. ඒක දේශපාලනයේදී අහුවෙන්නේ. ඒ නිසා මම හිතනවා මේකට අවශ්‍ය වෙන්නේ විගණනයක් වගේම දේශපාලන විගණනය. මේ අතර තිබුණු දේශපාලන සබඳතාවය. මේ අතර තිබුණු දේශපාලන ඥාතීත්වය. මේ අතර තිබුණු දේශපාලන ගනුදෙනුත් මම හිතනවා ඒ විගණනයේදී අහුවෙන්න ඕන. ඒක සාම්ප්‍රදායික විගණකාධිපතුමාගේ විගණනයකට අහුවෙන්නේ නැහැ. ඒ නිසා මේක තුළ මූල්‍ය විගණනයක් වගේම දේශපාලන විගණනයකුත් මේ සේවක සාධක අරමුදලට කරන ලද විනාශය පිළිබඳව සොයා බැලිය යුතු කියන එක තමයි අපේ ස්ථාවරය බවට පත් වෙන්නේ. ඒ නිසා අවසන් වශයෙන් ගරු නියෝජක කතානායකතුමනි නැවත වතාවක් මහ බැංකු වාර්තාවක් 2019 අවුරුද්ද පිළිබඳව අපිට ඉදිරිපත් කළා තිබෙනවා. මා දැක්ක එක යෝජනාව සම්මත කරපු මන්ත්‍රීවරයා ඒකේ සංඛ්‍යා දත්ත උපුටා ගමින් යමක් කිව්වා. නමුත් අපි කියන්නේ මේ සංඛ්‍යා දත්ත වලින් පිළිබිඹු නොවන මේ සංඛ්‍යා දත්ත වලින් එළියට නොවන ඉතාමත් ගැඹුරු කළු දේහයක් අපේ රට වෙලාගෙන තිබෙනවා. මෙන්න මේ දේහය පිරිසුදු කරන්න ඕනකම තිබෙනවා. ඒක වාර්ෂික මහ බැංකු වාර්තාව පාර්ලිමේන්තු ඉදිරිපත් කිරීමෙන් ඒක අපි කියවීමෙන් හෝ ඒක පිළිබඳ විවාද කිරීමෙන් පමණක් මේ අරගෙන තිබෙන කළු යාන්ත්‍රණය බිඳ වටන්න බෑ. ඒක කළු යාන්ත්‍රණය. මා දන්නේ නැහැ ජනාධිපතිතුමා මට මතකයි මහ බැංකුවේ නිලධාරීන් කැඳවලා සාමාන්‍ය රාජ්‍ය නිලධාරීන්ට කරන්න නැති ප්‍රකාශ ආකාරයේ යම් චෝදනාත්මක ඉල්ලීම් ඉදිරිපත් කරා. එවැනි තැනකට පත් වෙන මහ බැංකුව මොකද්ද උන්ගේ ක්‍රියාකාරීත්වය පිළිබඳව හරි අදහසකට ඇවිල්ලා තිබුණා. මා දැක්ක පසුව මහ බැංකුවේ ඉන්න නියෝජ්‍ය අධිපති නන්දලාල් මහත්මයා කරපු සම්මුඛ සාකච්ඡාවකදී සමහර වුන් කියා සිටියා වුන් ගන්නා ලද ක්‍රියාමාර්ග ඒ ක්‍රියාමාර්ග විසින් අත්පත් වී තිබෙන යහපත් ප්‍රතිඵල ඒවා පාලනය කිරීම සඳහා උන්ගේ ක්‍රියාමාර්ග නිසා උන් අත්සන් කර තිබෙන මුදල් ප්‍රමාණය ඒ වෙනකොට බිලියන් 200ක් අත්සන් කළා තිබ්බා කිව්වා. තව බිලියන 210ක් අත්සන් කරන්න දෙනවා කිව්වා. තවත් බිලියන් 200ක් අච්චු ගසා තිබෙනවා කිව්වා. තව බිලියන් 210ක් අච්චු ගහන්න දෙනවා කිව්වා. තවත් විශාල බිලියන් ප්‍රමාණයක් අච්චු ගහන්න නියමිතව තිබෙනවා කිව්වා. ඒතර මහ බැංකුවේ මේ ක්‍රියාදාමයේ පිළිබඳව අපි දන්නවා අපේ රටේ මූල්‍ය වෙළඳපොළ හැසිරීමේ ආර්ථික හැසිරීමේ ප්‍රධාන කාර්යයක් මේ මහ බැංකුවට පැවරී තිබෙනවා. හැබැයි මේ මහ බැංකුව පනතින්ම යම් අමාත්‍යංශයකට අත්පත් වී තිබුණට යම් ස්වාධීනත්වයක් නිර්මාණය කරා. මේ මහ බැංකුව ගොඩනැගීමේදී දිනේෂ් ගුණවර්ධන ගරු ඇමතුමා දන්නවා. ඇයි මේ මහ බැංකුව ගොඩනැගීමේදී හිට ස්වාධීනත්වයක් දුන්නේ? ස්වාධීනත්වය දුන්නේ එයා ආණ්ඩු කෝණේ, දේශපාලන කෝණේ, පක්ෂ කෝණයෙන් බලන්නේ නැතුව රටේ ආර්ථික පිළිබඳවත්, රටේ මූල්‍ය පාලනය පිළිබඳවත් උඩ සිට ඇසන යොමු කරන උඩ සිට බලන්න ඕන ආයතනයකට තමයි මහ බැංකුව ස්ථාපිත කරේ. හැබැයි සිදු වී තිබෙන්නේ කුමක්ද? මේ මහ බැංකුව ස්ථාපිත කරනකොට අරමුණ තිබුණේ අපේ රටේ මූල්‍ය ශේෂ්ත්‍රයේ ඇතිවන චලනයන්, අපේ රටේ ආර්ථික ශේෂ්ත්‍රයේ ඇතිවන චලනයන් උඩ සිට බලන්න. එය පක්ෂපාතීත්වයෙන් තොරව බලන්න. ආණ්ඩුවද විපක්ෂද කියන කෝණකින් බලන්න. තමන්ට හිතවාදී ආණ්ඩුවද තමන්ට විරුද්ධ ආණ්ඩුවද කියන කෝණකින් නොබලා මහ බැංකුව රටේ ආර්ථිකය පිළිබඳවත්, රටේ මූල්‍ය ශේෂ්ත්‍රය පිළිබඳව උඩ සිට ටෝච් එක ගසන්නෙක් බවට උඩ සිට බලන්නේ බවට තමයි මේ මහ බැංකුව පත් කරේ. හැබැයි සිදු වුණේ කුමක්ද? ගරු නියෝජ්‍ය කතානායකගේ මහ බැංකුව අත්පත් කර ගැනීමෙති. ඒ ස්වාධීනත්වයේ රටේ ආර්ථික සහ චලනයන් පිළිබඳ උඩ සිට බැලීමේ වමනාව තිබුණත් ඇත්තටම සිද්ධ වුණේ කුමක්ද? එක් ආණ්ඩු තම තමන්ගේ පාලනය බලයට එනකොට තම තමන්ගේ හිතවාදී කණ්ඩායම් මහ බැංකුව අධිපති ධූරයට පත් කරනවා. මට මතකයි අජිත් නිවාර කබ්‍රාල් ඔබට මතක ඇති. අප ඔබ හමුුණේ මහ බැංකුව අධිපති ධූරයට පත් වුණාට පසු නෙවෙයි. 2005 ජනාධිපතිවරණද ඔබ සහ මා හම්බ වෙනවා. මොකද්ද? මහින්ද චින්තනය ලියන්න. ඔබ සහ මම. ඔබට මතකද? ඔබ හිටියා, මම හිටියා, ලලිත් ගුණවර්ධන හිටියා. හරිද? කවුද දැන් ඉන්න රස්සන් සංසද සභාපතිතුමා හිටියා. හරිද? ඒතකොට ඒක දේශපාලන ව්‍යුහයක්. ඒතකොට මහින්ද චින්තනයේ යෝජනාවල යම් දේශපාලන ව්‍යුහයක් තිබුණා. ඒතකොට ඒ දේශපාලන ක්‍රියාදාමයක්. මම දේශපාලකයෙක්ට 2005 ඒ ක්‍රියාදාමයේ හිටියා. ඒක හරිද වැරදිද වෙන විවාදයක්. හැබැයි ක්‍රියාදාමයේ හිටියා. ඒ ක්‍රියාදාමයේදී මට හම්බ වෙන්නේ කබ්‍රාල් මහත්මයා, ලලිත් සිරි ගුණරුවන් මහත්මයා, ඒ වගේම දැන් රක්ෂණ සංස්ථාවේ සභාපති ජගත් වැල්ලවත් මහත්මයා, මා ඇතුළු කණ්ඩායම. ඒතකොට ඒක දේශපාලන කෝණය. හැබැයි ඒ දේශපාලන ජයග්‍රහණයෙන් පසුව අර ස්වාධීනයයි කියන මහ බැංකුවේ අධිපතිවරයා බවට පත්වීම යෝග්‍යද? මගේ ප්‍රශ්නේ එතන තිබෙන්නේ. ඒ වගේම තමයි රනිල් වික්‍රමසිංහ. තමන්ගේ ආණ්ඩුවක් හදන හැම මොහොතකම ලෝකේ කොහේ හිටියත් කැඳවන කෙනෙක් තමයි අර්ජුන මහේන්ද්‍රන්. ලෝකේ කොහේ හිටියත් ආණ්ඩුවක් වැටුනහම හොයාගන්න නෑ. ආණ්ඩුවක් ආපු හැටි ගෙනල්ලා එක්ක ආයෝජන මණ්ඩලය බාර දෙනවා, එක්ක විකිණීමේ ආයතන බාර දෙනවා, එක්ක මහ බැංකුව බාර දෙනවා. ඒ නිසා මහ බැංකුව ගොඩනැගීමේදී අර ස්වාධීන ලෙස බලන්න උඩ සිට ස්වාධීන ලෙස මෙහෙවීම සඳහා තිබුණු ආයතන වෙනුවට දේශපාලනීකරණයකට ලක් වී තිබෙනවා. ඒ මේ මහ බැංකුව වාර්තාවේ ලියවෙන්නේ නැහැ. ඒ නිසා මේ මහ බැංකුව ඇති වී තිබෙන දේශපාලනකරණය මුදවා ගන්නේ නැතුව මට මතකයි නාලක ගොඩේව මහත්මයා, ඔබතුමා මන්ත්‍රීතුමා, රාජ්‍ය ඇමතුමා, ඔබතුමාටත් මතක ඇති. කොටස් වෙළඳපොලේ ඔබතුමා ඉන්න කාලේ ඒ පරීක්ෂණය දියත් වෙමින් තිබුණා. මම කියන්නේ පරීක්ෂණ අවසන් කරන්න කියලා. ඒ පරීක්ෂණ අවසන් කරන්න මේ වගේ සිද්ධ වූ ගණදුන පිළිබඳ. ඒ නිසා මම මේ අවසන් වශයෙන් කියන වෙන මොකුත් නෙවෙයි. මහ බැංකුව වාර්තාවෙන් පිළිබිඹු නොවන ඛේද වාචකයක් අපේ රටේ තිබෙනවා. මහ බැංකුව වාර්තාවෙන් පිළිබිඹු නොවන ඛේද වාචකය තමයි
මහ බැංකුව දේශපාලන හස්තයකට යට කිරීම. ඒ නිසා මම හිතනවා මේ පාර්ලිමේන්තුව අපි කාටත් අරගලයක් තිබෙනවා. ආණ්ඩුවේ ආර්ථික ප්‍රතිපත්ති ක්‍රියාවත් නැගීම සඳහා වගකීමක් තියෙන එක ඇත්ත. ආණ්ඩුවේ ආර්ථික යෝජනාවන් පිළිබඳව බරත් තබමින් යෝජනා සකස් කිරීම පිළිබඳව මහ බැංකුවට වගකීමක් තියෙන එක ඇත්ත. හැබැයි ඒ වගේම මූල්‍ය චලනය සහ ආර්ථික චලනය පිළිබඳව උඩ සිට රට දෙස බැලීම සඳහා වූ ආයතන බවට මේ මහ බැංකුව පත් කළ යුතුයි. ඒ නිසා මහ බැංකුවේ ස්වාධිපත්‍යය මහ බැංකුවේ ස්වාධීනත්වය ස්ථාපිත කිරීම සඳහා කටයුතු කරමු කියලා යෝජනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි ගරු නියෝජක කතානායකතුමනි මේ අවස්ථාව ලබා දුන්නාට. ඔබතුමාට ස්තුතියි.